මම ගණදර කරන මිනිසුන්ගේ තරාතිරමක් කන මේ හදවත් එක්ක ඒකන තමන්ට මෙලෝ සපෝට් එකක් නැති එක්ක ඌ පැය 24 කට හිටියත් තේරුම් නැහැ නේ මල්ලි. එහෙම යාළුවෝ ඇත්තටම තේරුම් නැහැ. මේ දේ කරගන්න බැරුවගේ ඔයා හින්දා. ඒ බයිලා. මම අද උමුණාවෙන් මෙතන ඉඳගත්තේ මට කැමතියි. මගේ ජීවිතයේ ගෙවන හැම තප්පරයකටම මම වගේ කියන්නේ මට කාටවත් බ්ලේම් කරන්නේ. හැමදේම වෙනස් කරන්න පුළුවන් තමන්ට. අතපය හතර තියෙනවා නම් කන් ඇහෙනවා නම් කතා කරනවා නම් වෙනස් කරන්න බැරි දෙයක් නෑ නේ. ඔයාට ඔයාව පාලනය කර ගැනීමට නොහැකි නම් ඔයා ෆේල්. අන් ගැන මට වඩා දන්න වෙන එකෙක් තමන් ගැන දන්නේ තමන් විතරයි. තමන්ගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් තමන්ට පමණයි. දෛවය කියන්නේ මට නම් වචනයක් පමණයි. මේක